හදලත් බැරි නොහදත් බැරි හරියට කම්ප්ලීට් කරගත්තේ නැත්නම් ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න වෙන තැනක් තමයි රූෆ්ටොප් එක කියලා කියන්නේ. මේක පොඩි ඉඩමක ගයක් හදන කෙනෙක්ට නම් රූෆ්ටොප් එකක ප්‍රයෝජන ගොඩක් තියෙනවා කියලා අපි කලිනුත් මතක් කරලා තියෙනවා. රෙදි ටිකක් වේල ගන්න, ගෙදර කට්ටිය කීප දෙනෙක් එකතු වුනහම උඩට ඇවිල්ලා එකතු වෙන්න වගේ දේවල් වලට. නමුත් අපේ රටේ වැඩිපුරම තියෙන්නේ යට තට්ටුව හදලා උඩ තට්ටුව හදනකම් තෙමි තෙමි තියෙන රූෆ්ටොප්ස් තමයි. ඒ වගේ යට තට්ටුව හදලා දෙවෙනි මහල හදනකම් ස්ලැබ් එක තෙමි තෙමි තියන අයට වැදගත් වෙන කරුණු වගේම රූෆ්ටොප් එකක් හදන්න ඇත්තටම රූෆ්ටොප් එකක් හදන්න කැමැත්තෙන් ඉන්න අයටත් වැදගත් වෙන ගොඩක් කරුණු මේ වීඩියෝ එකෙන් අපි ඉස්සරහට කතා කරමු. අපි බලමු රූෆ්ටොප් එකකට කරන්න පුළුවන් දේවල් මොනවද කියලා. කියන්නේ කරන්න පුළුවන් ඩිසයින්ස් මොනවද කියලා. ඉතින් දැකලා ඇති ඔයගලන් ලස්සන ඉමේජස් ෂෙයා වෙනවා රූෆ්ටොප්ස් ලස්සනට ඩිසයින් කරපු. ඉතින් මේ විදිහට ඩිසයින් කරන්න ටිකක් වියදමක් යනවා. ගොඩක් අය කැමති රූෆ්ටොප් එක ලස්සනට ඒ විදිහට ඩිසයින් කරගන්න. ඒ තරමටම ලස්සනට රූෆ්ටොප් එකක් හදන්න නම් මෙතන හැම තැනක්ම හරි නීට් වෙන්න ඕනේ, හරි හොඳට ෆිනිෂ් වෙලා තියෙන්න ඕනේ. ඉතින් ඒ තරමටම අපිට ඒ ලෙවල් එකේදී කරගන්න බැරි වුණත් අපිට පුළුවන් ඒක ඉතුරු කරලා ගෙදර වැඩ ඔක්කොම ඉවර වෙලා ටික කාලෙකින් හරි රූෆ්ටොප් එක ලස්සනට ඩිසයින් කරගන්න. හිතන්නකො මෙහෙම ඒ කියන්නේ අපි ඒ වගේ ලස්සනට රූෆ්ටොප් එකක් හැදුවොත් උදේට එහෙම නැත්නම් හවස ඉර බහින වෙලාවට ඒ වගේ තැනක ඉන්න ගොඩක් ආසහිත. හැබැයි ඒ විදිහට රූෆ්ටොප් එකක් ඩිසයින් කරලා හදාගන්න ටිකක් ලොකු වියදමක් යනවා. සමහර වෙලාවට අපි ගෙදරක් හදනකොට ඒ ගෙදරට යන බජට් එකත් එක්ක ඒ උඩරම ලෙවල් එකට එනකොට ටිකක් වියදම වැඩි වෙලා අපිට එච්චර දෙයක් කරගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් එහෙම කරගන්න පුළුවන් අය ඉන්නවා. නමුත් ගොඩක් අයට ඒ ස්ටේජ් එකේදී නතර කරන්න වෙනවා. ඉතින් මේ විදිහට ටික කාලයක් ගිහිල්ලා අපි රූෆ්ටොප් එක ඩිසයින් කරත් පළවෙනි පියවර විදිහට කොහොමත් අපි රූෆ්ටොප් එක වෝටර් ප්‍රූෆ් කරගන්න ඕනේ. ඉතින් මේ දේ කරේ නැත්නම් අපිට උඩ ටික විතරක් නෙමෙයි පහලත් ඉන්ටීරියර් එකත් ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් YouTube එකේ සර්ච් කරන්න Lyra waterproofing කියලා අපි හැම පියවරෙන් පියවර හරියටම waterproofing කරන්නේ කොහොමද කියන එක මේ වීඩියෝ එකේ කතා කරලා තියෙනවා. රූෆ්ටොප් එකක, බාත්රූම් එකක, එහෙම නැත්නම් බ්ලයින්ඩ් වෝල් එකක හරියට waterproof කරේ නැත්නම් ඇතුළට වතුර කාන්දු වෙලා නිවස සම්පූර්ණයෙන් හදලා ඉවරනාට පස්සේ ඒ ඔක්කොම හානි වෙනවා. රූෆ්ටොප් එකේ පොළවට පාවිච්චි කරන්න පුළුවන් හොඳම මැටීරියල් එක තමයි අපි හිතන විදිහට නම් ටයිල්. මේන්ටේන් කරන්න ලේසි. ඇල්ලුවට පස්සේ ඊට පෙනුම අපි කලින්ම දන්න ඒ වගේම ක්ලීන් කරන්න ලේසි. දියසෙවල් බැඳෙන්නේ නැහැ. වතුර ගලාගෙන යනවා. අපිට ක්ලීන් කරන්න පුළුවන්. හදිසියේ අව පැහැ ගැන්නුණත් ඒ කියන්නේ දියසෙවල් වගේ ඇවිල්ලා අතුල්ලලා හොදන්න උනත් පුළුවන් ටයිල් එකක් පාවිච්චි කරාට පස්සේ. හැබැයි හැම ටයිල් එකම දාන්නත් බෑ. ගොඩක් ග්ලොස් ටයිල් එකක් දැම්මොත් අපි නොදැනුවත්ව ඒකේ වතුර රැඳිලා තිබ්බොත් ලිස්සලා අනතුරක් වෙන්න පුළුවන්. රෆ් ටයිල් එකක් කියන එකත් ගොඩක්ම රෆ් ටයිල් පාවිච්චි කරාට පස්සේ දියසෙවල් වගේ කියන්නේ වැස්සට මේ එක වතුර රැඳිලා තිබ්බොත් හරි වතුර ගලාගෙන යද්දී කුඩා ඒ කියන්නේ පොඩි පැල්ලම් වගේ හැදෙන්න පුළුවන්. ඒතකොට ඒක ක්ලීන් කරන්න අමාරුයි ගොඩක්ම රෆ් ටයිල් එකක් ගත්තොත්. සෙමි මැට් ටයිල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගලන්ට ටයිල් ෂොප්ස් වලට ගියාට පස්සේ එතන ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන ටයිල් සේල්ස් කරන අය ඉන්නවා. ඒගොල්ලෝ ඔයගලන්ට උපදෙස් දෙයි. මෙන්න මේ වගේ ටයිල් එකක් රූෆ්ටොප් එකට පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඩිසයින් එක විතරක් ගැන හිතලා සමහර ටයිල් එකක් පාවිච්චි කරොත් ඒ කියන්නේ අර print එකක් වගේ තියෙන ටයිල් එකක් පළවෙනි කාරණේ එක ලිස්සනවා. ඒ වගේම තමයි හැම වෙලෙම ලොකු ඉරේලියක් වැටෙන නිසා මේ print එක පිච්චිලා යනවා වගේ දේවල් වුණත් වෙන්න පුළුවන්. ෆුල් බොඩි ටයිල් කියලා තියෙනවා. ඒ කියන්නේ ටයිල් එකේ උඩ ඉඳලා පහළට එනකම්ම එකම ඩිසයින් එක තියෙන ලේ එක. ගෙවුනත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට කාර් පාක් එකකට වගේ තමයි ඒක පාවිච්චි කරන්නේ. ඉතින් ඒක මිලෙන් ටිකක් වැඩි. ඒ වගේ ටයිල් එකක් ගොඩක් ලිස්සන්නෙත් නැහැ. රූෆ්ටොප් එකකට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මිල ගැන හිතලා ඕගොල්ලන්ට ඒක භාවිතා කරන්න පුළුවන්. අපි කලින් කිව්වා ටයිල්ස් තමයි හොඳම කියලා. ඉතින් සමහර අය අපෙන් අහලා තිබුණා ටෙරාකොටා වගේ නැචරල් ක්ලේ ටයිල් එකක් රූෆ්ටොප් එකේ පොළවට පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙන් අපි හිතන විදිහට නෝමල් ටයිල් එකට වඩා ටිකක් ගේ ඇතුළට පහළට සීතලක් ගන්නත් පුළුවන්. හැබැයි ප්‍රශ්නයකට තියෙන්නේ මෙතන ගොඩක් උඩින් ඕපන් තැනක් නිසා ටික කාලයක් යනකොට දියසෙවල් බැඳෙන්න පුළුවන්. ඒ වගේම තමයි තද අවුවක් වැටෙන නිසා
ටයිල් වල පාට පිච් වෙන්න පුළුවන් ටිකක් ෆේඩ් වෙන්න බලනවා. ගොඩක් අය ඒකට විසඳුමක් විදිහට ටිකක් උඩ ග්ලොස් ෆිනිෂ් එකක් ගන්න පුළුවන් විදිහට වෙළඳපොලේ තියෙනවා. එක එක උඩින් ආලේප කරන්න පුළුවන් පේන්ට් වර්ග. ඉතින් හරියට වානිෂ් එකක් වගේ ගන්න පුළුවන් එකක්. ඉතින් ඒක ගෑවත් ටික කාලයක් යනකොට අර විදිහටම ෆේඩ් වෙනවා. දියසෙවල් බැඳෙන එක වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි හිතනවා ටෙරාකොටා එකකට යනවට වඩා නෝමල් ටයිල් එකකට යනවා නම් මේන්ටේනන්ස් පැත්තෙන් ටිකක් ප්ලේසි කියලා. රූෆ්ටොප් එකේ පොළවට වියදම අඩු කරන්න සිමෙන්ති සුද මදින එක එහෙම නැත්නම් ටයිටේනියම් එක කරන්න පුළුවන් කියලා සමහර අය හිතනවා. මේකෙදි තියෙන ගැටලුව තමයි ලොකු ඉරේලියක් මෙතනට වැටෙන නිසා මේකට එන අධික රස්නෙත් එක්ක සමහරක් වෙලාවට මේකේ ටයිටේනියම් හරි සුද මැදපු හරි ලේයර් එක පුපුරන්න පුළුවන් ක්‍රැක් වෙන්න පුළුවන්. ඉතින් මේකට යටින් තියෙන බදාම තට්ටුවත් බොල් වුණාට පස්සේ සමහරක් වෙලාවට ඒ වගේ කොටසක් කැඩිලා අයින් වෙන්න පුළුවන්. අපි මුලින්ම කිව්වා වැඩිපුරම ප්‍රශ්න වෙන්නේ යට තට්ටුව කොහොම හරි හදාගෙන දෙවෙනි තට්ටුව හදනකන් ස්ලැබ් එකක් දාලා මේක තෙමෙන්න තියෙන අයට කියලා. ස්ලැබ් එක දාපු ගමන් නම් මේක ගැටලුවක් වෙන්නේ නැහැ. හැබැයි ටික කාලයක් යනකොට ස්ලැබ් එකේ මැද වතුර රැඳෙනවා. එතකොට වෙන්නේ එතනින් පහළට අවුරුදු 10ක් විතර යනකොට ඊට කලින් උනත් වෙන්න පුළුවන් පහළට වතුර කාන්දු වෙන්න පුළුවන්. එතකොට ස්ලැබ් එකේ කම්බි දිරනවා වගේ දෙයක් උනත් වෙන්න තියෙනවා. ඉතින් මේක වළක්ව ගන්න ගොඩක් දෙනෙක් දෙන උපදේශයක් තමයි ගොඩක් දෙනෙක් හිතන දෙයක් තමයි වෝටර් ප්‍රූෆ් කරන්න ඕනේ කියන එක. නමුත් වර්ගඩියකට ලොකු මුදලක් වියදම් කරලා වෝටර් ප්‍රූෆ් කරාට පස්සේ කවදා හරි අපි උඩ තට්ටුව හැදුවට පස්සේ ඒ ඔක්කොම වැහිලා යනවා. ඒ කියන්නේ ගේ වහලේ ගහලා බිත්ති බැඳලා පස්සේ ඒක ගේ ඇතුලේ අවකාශයක් තමයි වෙන්නේ. හැබැයි සමහර වෙලාවට අවුට්ඩෝර් රූෆ්ටොප් එකක් විදිහටම තියාගන්න කෙනෙක්ට නම් මේක ප්‍රශ්නයක් නෑ කොයි විදිහට කරත්. ඉතින් මෙන්න මේ වගේ අයට කරන්න පුළුවන් අපි හිතන විදිහට හොඳම දේ තමයි මොනවා හරි ලී ටිකක් පාවිච්චි කරලා වහලයක් ගහන එක. මොකද ඒ වහලට ගන්න ෂීට්ස් ටික පස්සේ කාලෙකදී දෙවෙනි තට්ටුවේ හදලා ඒ කියන්නේ පළවෙනි මහල හදලා ඒකේ වහලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ පාවිච්චි කරන ෂීට්ස් එක සමහර විට සිමෙන්ට් ෂීට්ස් ගන්න පුළුවන්. හැමතැනම පාවිච්චි වෙන කොමන් රූෆින් ෂීට් එක, ඒ වගේම ස්ටීල් ෂීට් එකකට උනත් පාවිච්චි කරන්න පුළුවන් කෙනෙක්ට ගන්න පුළුවන්. ටකරන් වගේ දෙයක් දැම්මට පස්සේ ටිකක් ලොකු සද්දයක් එන්න පුළුවන්. ඉතින් ඒක ආපහු පාවිච්චි කරන්නත් බෑ. හැබැයි මිලෙන් ගොඩක් අඩුයි. ඊට වඩා ලස්සනයි අර වගේ වහලයක් හදන එක. එතකොට තවත් කෙනෙක් හිතන දෙයක් තමයි මේ වහලේ ස්ලැබ් එක පාවිච්චි කරන්න බැහැ. රෙදි ටිකක් වනා ගන්න උඩට යන්න බෑ කියලා. ඔය එහෙම ගැටලුවක් තියෙනවා. නමුත් ඕගොල්ලෝ තීරණය කරන්න ඕනේ ඕගොල්ලන්ට මෙතනින් වැඩිපුරම ප්‍රශ්න තියෙන්නේ මොකක්ද කියන එක බලලා ඒක කරන්න. සමහර වෙලාවට ස්ලැබ් එකකින් ඕගොල්ලන්ට පුළුවන් එක කොටසක් මේ අපි කියන විදිහට වහලයක් ගන්න. හැබැයි ඒක යටින් ඇවිදින්න වහලයක් ගන්නවා කියන්නේ ඒකේ ආරක්ෂිත වෙන්න ඕනේ හුළඟක් ආවොත් වැටෙන්නේ නැති වෙන. ඒකට ආයේ කණු දාන්න ඕනේ. ඒ කණු කොන්ක්‍රීට් වලින් හදලා ඊට පස්සේ වහලේ ගහලා හොඳ ලී දාලා මෙහෙම එකින් එක එකතු වෙනකොට වියදම වැඩි. ඒක නිසා මේ ගණන් අඩුවටම මේ ප්‍රශ්න වලින් මුහුණ දෙලා තියෙන අයට වතුර ලීක් වෙන අයට හොඳම දේ තමයි පොඩි ලී ටිකක් වගේ ස්ලැබ් එකේ මැදින් උඩට උස්සලා අඩි දෙකක් විතර උස අරගෙන ස්ලෝප් කරලා හරියට වතුර බහින විදිහට හදාගන්න එක. මෙතනදී තව ප්‍රශ්නයක් තියෙනවා යටින් සත්තු යන ඒ කියන්නේ ගෙවල් වලට අනිවාර්යෙන්ම සත්තු වෙනවා පූසෝ ඒ වගේම උගුඩුව වගේ සත්තු. එහෙම අය ඇවිල්ලා මේ ස්ලැබ් එක උඩ එක එක දේවල් කරාම ඒගොල්ලෝ පදිංචි වුණොත් ඒක උඩ ඊට වඩා ලොකු ගැටලුවක් වෙනවා. ඉතින් මේ දේවල් හැම එකක්ම විසඳුමක් තියෙනවා. ඒ වගේම ප්‍රශ්නත් තියෙනවා. ඉතින් ඒව ගැන කල්පනා කරලා බලලා ඕගොල්ලන්ට හොඳම දේ කරන්න මේකෙන් විසඳුමක් විදිහට තමයි අපි හිතුවේ මේ වහලයක් ගහන එක ඕගොල්ලන්ට මුදල් අතිනුත් ඒක ප්‍රයෝජනෙකුත් වෙයි කියන එක තමයි ස්ලැබ් එකක් උඩට. රූෆ්ටොප් එකක් තියෙන ගොඩක් අයට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි රූෆ්ටොප් එකේ ස්ලැබ් එක රත් වුණාට පස්සේ පහළ තට්ටුව රත් වෙනවා. ඉතින් මේක හැමතැනම වගේ වෙන දෙයක්. මොකද වහින කාලෙට වහිනවා වගේම තමයි පායන කාලෙට ගොඩක් සැරට පායනකොට ස්ලැබ් එකේ තියෙන රස්නේ හවස් වෙද්දි පල්ලෙහාට එනවා. ඉතින් මේකට විසඳුම් විදිහට අපි කලිනුත් කියලා තියෙනවා ලේසියෙන්ම අඩුම වියදමෙන් කරන්න පුළුවන් දේ තමයි දැන් මේ වගේ තැනක ටිකක් කණු ටිකක් යවලා දැලක් හරි එහෙම නැත්නම් මේ විදිහටම කණු හරි පාවිච්චි කරලා ඒක උඩින් වැලක් වවන එක. ඉතින් මේකේ තව ප්‍රශ්න තියෙනවා. නමුත් අපිට වහලයක් ගහන්න යන වියදමත් එක්ක හිතනවා ඉතින් මේ වගේ දෙයක් තමයි අඩු වියදමකින් කරගන්න පුළුවන් ඇත්තටම. ස්ලැබ් එකෙන් පහළට රත් වෙන එක වළක්වන්න අපිට කරන්න පුළුවන් තව දෙයක් තමයි තනකොළ වවන එක. ඉතින් මේකෙන් නම් ගොඩක්ම රස්නේ අඩු කරගන්න පුළුවන්. හැබැයි මේකේ මේ විදිහට අපි තනකොළ වවනවා නම් අපි අර සාමාන්‍ය කරන වෝටර්ප්‍රූෆ්
මෙතඩ් එකට වඩා ටිකක් වැඩි දෙයක් තියෙනවා කරන්න. ඉතින් කැමති කෙනෙකුට ඒ විදිහට waterproof එක හොඳට කරලා ඒක උඩ තනකොළ වවන්න පුළුවන්. අපි ගොඩක් lockdown කාලේ ලොකු මිදුලවල් නැති අය පුරුදු වුණා rooftop එකේ වගා කරන්න. ඉතින් ඒකටත් ඒ විදිහටම තමයි අපි පෝච්චි එහෙම නැත්නම් බැරල් වගේ දේවල් වල පැල වවනවා නම් අර විදිහටම හොඳ waterproof method එකක් පාවිච්චි කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඊට පස්සේ අපිට පුළුවන් ඒක උඩ පෝච්චි තියලා පැල වවන්න. ඒ වගේම අපිට තව කරන්න පුළුවන් දෙයක් තමයි ටිකක් ඒරියා එක cover වෙන විදිහට සාමාන්‍ය ප්‍රමාණයේ ගස් වවන එක. ලොකු ගහක් වුණත් අපි හිතන්නේ ලොකුවට හැදෙයි කියලා පෝච්චි එක හිටෙව්වට පස්සේ හැබැයි එතනදී අපි පොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ මේ වතුර දැම්මහම පැලේට ඒ වතුර බහින විදිහ හොඳ ලෙවල් කරලා තියෙනවද පොළව ඒ වගේ දේවල් ගැන හිතලා අපිට පුළුවන් රස්නේ අඩු කරගන්න විදිහට සාමාන්‍ය ප්‍රමාණයේ ගස් මේ රූෆ්ටොප් එකේ වවා ගන්න. ගස් වවන්න අපි පාවිච්චි කරන පෝච්චිය කෙලින්ම බිම තිබ්බහම ගොඩක් වෙලාවට ඒක වටේ ටිකක් ඇවිල්ලා වතුර රැඳෙන්න පුළුවන්. ඉතින් එතකොට ඒ වගේ තැනක waterproof කරලා තිබ්බේ නැත්නම් ස්ලැබ් එක ඩැමේජ් වෙනවා, පහළට වතුර එන්න පටන් ගන්නවා. ඉතින් අපි මේ හැම දෙයක්ම ආයි කියන්නේ ඒ දේවල් අත්දැකීමෙන් දැකලා තියෙනවා. ගොඩක් අය ඒ වගේ ප්‍රශ්න අපිට එක කියලා තියෙනවා. ඉතින් මේ උඩ කරන හැම දෙයකටම අපි හිතන්නේ හොඳ waterproof එක අනිවාර්යයෙන්ම හොඳටම කරලා තමයි මේ තනකොළ වවන එක, ගස් වවන එක, වැල් වවන එක මේ හැම දෙයක්ම කරන්න ඕනේ. පොඩි රූෆ්ටොප් ඒරියා එකක් ලස්සනට හදාගන්නේ කොහොමද කියලා මේකෝ වීඩියෝ එකක් අපි ඔයගලන්ට ඉස්සරහට අරගෙන එනවා. ඒක වෙනස් කරලා ඒකට පොඩි පොඩි දේවල් ටිකක් එකතු කරලා හැමෝටම ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. අපි මතක් කරනවා ලොකු ස්ලැබ් ඒරියා එකක් හැදෙනවා නම්, ඒ කියන්නේ වර්ගඩි 1000ක් විතර රූෆ්ටොප් එකක් එනවා නම් සමහර වෙලාවට ඔයගලන්ට එක එක කොටසක් වහලයක් ගහගන්න එකෙන් ප්‍රයෝජන කීපයක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒක ලස්සනට හදන්න පුළුවන්. පොඩි ඩයිනින් ඒරියා එකක් විදිහට හදන්න පුළුවන්. ඒ වගේම සෝෆා එකක් දාලා ඒ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. අවුට්ඩෝර් සෝෆාස් ඒක ස්ටේන්ලස් ස්ටීල් ස්ට්‍රක්චර් එකකින් හදලා ඒකට අවුට්ඩෝර් ෆැබ්‍රික් එකක් පාවිච්චි කරනවා. එහෙම නැත්නම් ආටිෆිෂල් කේන් වගේ දේවල් පාවිච්චි කරලා හදනවා. මේ වගේ මිල එන්න ගණන් වැඩි. ඉතින් ඒක නිසා අර වර්ගඩි 1000ක ස්ලැබ් එකක් waterproof කරන්න යන මුදල ඔයගලන්ට ටිකක් අඩු කරගන්න ප්‍රමාණය අඩු කරගන්න එකෙන් වහලයක් ගහනකොට ඉතින් ආයෙ මුදලක් එකතු වෙනවා. හැබැයි අර තෙමෙන්න ගත්තොත් ස්ලැබ් එකක් waterproof කරලා ටයිල් කරාට පස්සේ සමහර විට waterproof එක හරියට වෙලා නැතුව එක තැනකින් තෙමුණොත් කොතනින්ද තෙමෙන්නේ කියන එක හොයාගන්න බෑ. ඔයගලන්ට ඉතින් ආයෙ පියවරෙන් පියවර එකින් එක අපහු කරගෙන යන්න වෙන නිසා තමයි අපි මතක් කරන්නේ රූෆ්ටොප් එකක් දානවා නම් ඒක පොඩි කරගන්න. පොඩි රූෆ්ටොප් එකක් කරාම ඔයගලන්ට ඕන තරම් දේවල් කරන්න පුළුවන්. පොඩි ඩයිනින් ඒරියා එකක්, පොඩි සිටින් ඒරියා එකක්, මල් හිටවන්න තැනක් එකතු කරලා ලස්සන රූෆ්ටොප් එකක් ඕගලන්ට හදන්න පුළුවන්. හැබැයි මෙහෙම දෙයක් කරන්න නම් අපි කලිනුත් මතක් කරා වගේ ගෙදර ඔක්කොම වැඩ ටික ඉවර කරලා තියෙන්න ඕනේ. ගේ හදලා ඉවර කරලා ටික කාලෙකින් හිතුනොත් මේ වගේ දෙයක් කරන්න පුළුවන් රූෆ්ටොප් එකට කියලා. එතකොට මේ දෙයකට වියදම් කරන්න ඕගලන්ට සමහර විට පුළුවන් වෙයි. මොකද හේතුව තමයි අර ලොකු මුදලක් වියදම් කරලපු කාලේ ඉවර වෙලා තියෙන නිසා. වියදම් වුණත් මෙහෙම දෙයක් කරන එකෙන් ඕගලන්ට ලොකු වටිනාකමක් ගෙදරට එකතු වෙනවා. ඒ වගේම ඕගලන්ට ඒක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අර මෙච්චර කාලයක් උඩට යන්නේ නැතිව තිබ්බ රූෆ්ටොප් එකට ඕගොල්ලෝ එන්න පටන් ගන්න පුළුවන්. දවල්ට රත් වුණාම පොඩි වෙලාවක් යනවා ඒක සිසිල් වෙන්නේ, ඒ වගේ ප්‍රශ්න තියෙනවා. නමුත් ඒක පාවිච්චි කරනකොට ඕගලන්ට ගොඩක්ම රිලැක්ස් ස්පේස් එකක් හදාගන්න පුළුවන්. විශේෂයෙන්ම නගරබද පරිසරයක ඉන්න කෙනෙක් නම් පාරක් අයින ඉන්න කෙනෙක්ට සමහර විට මේකට දූවිලි ආපහු වාහන වලින් එන්න පුළුවන්. ඉතින් ඒක ඕගොල්ලෝ තීරණය කරනවද නැද්ද කියන එක. නමුත් අපි මතක් කරන්නේ කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. ඕගලන්ට ටිකක් වෙනස්ව හිතනවා නම් ටිකක් මුදල් වියදම් කරන්න පුළුවන් කෙනෙක්ට. ලොකු ගහක් රූෆ්ටොප් එකට හිටවනවා නම් ටිකක් ලොකු පෝච්චියක් හදලා, ඒ කියන්නේ ස්විමින් පූල් එකක් හදනවා වගේ බොක්ස් එකක් හදලා ඒකට සමහර ලාවට ගොඩක් බර එකතු වෙනවා නම් සාමාන්‍ය ස්ලැබ් එකේ තියන්න බෑ, යට ඉඳලම කණු වෙන්නත් වෙනවා. මේක ස්ට්‍රක්චරල් ඉන්ජිනියර් කෙනෙක් එකතු කරගෙන කරන්න ඕනේ. මුදල් ටිකක් වියදම් කරන කෙනෙක්ට ඒ වගේ දේවල් කරන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍ය පෝච්චි වල පැලවවන එක අපි කලින් මතක් කරා. සමහර දෙනෙක් හිතන්න පුළුවන් බක්කියක් බැඳලා, මල් බක්කියක් විදිහට බැඳලා පස්පුරෝලා පැල හිටවනවාද කියන එක. සිසිලසක් එකතු වෙනවා, ලස්සනක් එකතු වෙනවා වගේම ඒකෙන් කරදර වෙනවා. මේක හරියට waterproof වෙලා තිබ්බේ නැත්නම් ඕගලන්ගේ ස්ලැබ් එකෙන් යටට වතුර පැච් මතුවෙනවා. ඒ ස්ලැබ් එක ගේ ඇතුළට තියෙන එකක් නම් ගේ ඇතුළ අනිවාර්යයෙන්ම පැච් පෙනෙන්න ගත්තාම ඒක ගොඩක් කරදරයි. ඒ වගේම පිටට පානපු තැනක් තියෙනවා නම් ඒත් ඕගලන්ට ඒක මේන්ටේන් කරන්න ටිකක් අමාරුයි. ඉතින් ඒක නිසා හරියට waterproof කරන ප්‍රොෆෙෂනල් කෙනෙක් සම්බන්ධ කරගෙන මේ දේවල් කරන්න ඒ වගේ දෙයකට යනවා නම් අපි වීඩියෝ එකක් කරලා පෙන්නුවා ග්‍රීන් වෝල් එකක් හදන විදිහ. ඒ කියන්නේ පොඩි පෝච්චි හදලා ඒකට මල් පැල හිටවලා කරන්න. ගොඩක්ම ලස්සනයි. මොකද රූෆ්ටොප් එකක් කියන්නේ නැචරල් ඕගලන්ට ගස් වැල් තියෙන තැනක් නෙමෙයි. ඉතින් අර වගේ දෙයක් එකතු වුණාම රූෆ්ටොප් එකට ඇවිල්ලා ඉන්නකොටත් ගොඩක් ලස්සන පෙනුමක් එකතු වෙනවා. හැබැයි
දිගු කාලයක් ඉරේලිය වැටිලා තියෙනකොට මේකේ ඉක්මනට පැල මැරෙන්න පුළුවන්. එතකොට වෙනම ඒකට වතුර වැටෙන්න, වතුර බැහැලා යන්න වෙනම සිස්ටම් එකක් බට වලින් හදන්න ඕනේ. ඉරිගේෂන් සිස්ටම් එකක් හයි කරන්න පුළුවන්. ඒවට එකකට එකක් මිල එකතු වෙනවා ඔයගලන්ට. නමුත් කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. අපි රූෆ්ටොප් එකක් ඩිසයින් කරන විදිහත් ඔයගලන්ට පෙන්වන්න හිතුවේ. ලස්සන්ට හදාගන්න ආස කෙනෙක්ට ගෙදර හදලා දැන් ගොඩක් කාලයක් ගෙදර රෙනොවේට් කරන්න හිතාගෙන ඉන්න කෙනෙක්ට රූෆ්ටොප් එක හදලා ඒකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේ මේකෝවර් වීඩියෝ එකකින් අලුත් ඩිසයින් ටිප්ස් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.